හායි කොහොමද? හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. මං අද අරන් ආවේ මං සල්ලි ගෙවලා ගත්ත පාර්සලයක් ඔයාලත් එක්ක අන්පැක් කරන්න. මේක පෙයිඩ් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි නිසා තමයි මං මුලින්ම එහෙම කියලා පටන් ගත්තේ. මේක මං සල්ලි ගෙවලා මට ගත්ත පාර්සලයක්. හැබැයි කොලිටි එකයි ප්‍රයිස් එකයි එක්ක බැලුවම මට හිතුණා මේකත් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. මේකේ පැකේජින් එක නම් නියමෙටම තිබ්බ ළමයි. ඒ වගේම තමා මේකේ සුවඳ. හරි සුවඳයි ළමයි මේ ඩ්‍රෙස් දෙකම. මෙතන තියෙන්නේ කුර්තා ෆ්‍රොක් දෙකක්. මේ දවස්වල ට්‍රෙන්ඩින් යනවනේ හැමතැනම කුර්තා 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 නේ. මාත් ඉතින් කුර්තා ෆ්‍රොක් දෙකක් ඕඩර් කරා බ්ලැක් ඇන්ඩ් වයිට් වලින්. මේ තියෙන ෆිටෝන් එක. මං මේ වීඩියෝ එක අරන් එන්නේ කවුරු හරි මේ වගේ කුර්තා ෆ්‍රොක් ගන්න ආසාවෙන් ඉන්නවා නම් එයාලට මේ පේජ් එකෙන් ගන්න පුළුවන්. ඇත්තටම ප්‍රයිස් එක වගේම ඩ්‍රෙස් එකේ කොලිටි එකත් සුපර්බ් ළමයි. ඒ නිසා තමා මං මේක ඔයාලට ගේන්න හිතුවේ. මං ඔක්කොම ඩීටේල්ස් වීඩියෝ එකෙන් දාන්නම්. කැමති කෙනෙක්ට පුළුවන් WhatsApp message එකක් දාලා හරි කෝල් එකක් දීලා හරි ෆ්‍රොක් එක ගන්න. ඉතින් තව වීඩියෝ එකක් අරන් එන්නම්. බයි බයි. අද සීත සුළඟ මදහස නගන විට සිත කොළ වුනිද මෙතරම් ඒ දැනුම හැඟුම නොදනිම්. සඳ රේණු ගලන සඳ රෑක.